අයිබෝන් කියලා පිළිගන්නවා සියලුම දෙනාම SL Android YouTube channel එකකින් ගෙන තවත් වීඩියෝ එකකට. ඉතින් වීඩියෝ එකට යන කලින් ඕගොල්ලෝ තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා bell icon එකත් click කරලා all කියලා දාගන්න. එතකොට අපි වීඩියෝ එකක් දාපු ගමන්ම ඕගොල්ලන්ට notification එකක් මාර්ගයෙන් ළඟටම ගෙන්න ගන්න පුළුවන්. ඉතින් මේ ඇල්ජිබ්‍රාත් ගත්තහම මේ අර අවුට්ලයින් එක කියලා තියෙන්නේ සාමාන්‍යයෙන් පොඩි පොඩි තියෙන අනුමාත්‍රිකා ටික තමයි මේ ඇල්ජිබ්‍රා සෙක්ෂන් එකේ. ඒතර මේක මේ කම්ප්ලෙක්ස් නම්බර් ටික අතරම අන්තිමට තියෙන්නේ. අපි පටන් ගන්න මුලින්ම වෙක්ටර්ස් වලින්. වෙක්ටර්ස් වලත් මුල් කෑල්ල වගේ ඒවා ඉතින් ගොඩක්ම A level කාලේවම තමයි තියෙන්නේ. ඇත්තටම මේ ටික හොඳ රිවිෂන් එකක් වගේ සහ එතනින් එහාට මේ වෙක්ටර් ඇල්ජිබ්‍රා වෙක්ටර් ප්‍රොඩක්ට් එක කියන්නේ ඩොට් ප්‍රොඩක්ට් එකයි ක්‍රොස් ප්‍රොඩක්ට් එකයි ඊට පස්සේ ඒ වගේ ගොඩක් දේවල් ගොඩක් ෆැමිලිය දේවල් තියෙන කාලෙත් එක ඒත් එක්කම අලුත් දේවලුත් එයි. ස්කේලර් ට්‍රිපල් ප්‍රොඩක්ට් එහෙම ඒ ටික එහෙම අලුත් ඒ වෙයි. ඊට පස්සේ අපිටත් කරද්දි කරේ මේක තමයි වෙක්ටර්ස් තමයි මේ ටික පළවෙනියට කරේ. ඊට පස්සේ මේක මේට්‍රික්ස් තමයි ඊට පස්සේ කරන්නේ. කම්ප්ලෙක්ස් නම්බර්ස් ඒ ටික අන්තිම සති 3ක් වගේ තමයි මේ කම්ප්ලෙක්ස් නම්බර්ස් ටික අන්තිම කාලේ තියෙන්නේ. ඒ ටිකේ විදිහට තමයි තියෙන්නේ. ඒකින්ද අපි දැන් එහෙනම් වෙක්ටර්ස් වලට යමු. හරිනේ. එතකොට වෙක්ටර් එකක් කියන්නේ ඉතින් දන්නවා A level කාලේ ඉඳන්ම දන්න දේ. දිශාවක් උයි විශාලත්වයකුයි මැග්නිටියුඩ් එකකුයි තව මොකද ඩිරෙක්ෂන් එකකුයි තියෙන ක්වොන්ටිටි එකක් තමයි වෙක්ටර් එකක් කියලා කියන්නේ. හරිද? ඒක තමයි කියන්නේ මේ මැග්නිටියුඩ් ඇන්ඩ් ඩිරෙක්ෂන්. හරිද? ඊට පස්සේ මේ තියෙන්නේ අර මේකට කියන්නේ අපි නිකන් ජ්‍යාමිතිකව මෙයා ජියොමෙට්‍රිකලි මෙයා රිප්‍රසන්ට් කරන විදිහ තමයි මේ තියෙන්නේ. සාමාන්‍ය අපි මොකක් හරි අතරම ප්‍රසයිස්ලි මේක ගැන කියන නැති අපි මොකක් හරි පරිමාණයක් පාවිච්චි කරනවා නිකන් 1 සෙන්ටිමීටරයකින් මේ කොච්චරක් වෙන්නනවද වෙක්ටර් එකේ. ඒ වගේ කියලා අපි පරිමාණයකුත් පාවිච්චි කරලා ඒ ලෙන්ත් එකට ඇඳහම එන්නේ මේ දිගෙන් අපිට අයිඩියා එකක් එනවා මේ වෙක්ටර් එකේ මැග්නිටියුඩ් එක කොච්චරද ඊට පස්සේ මෙන්න මේ දාන ඊතලෙන් අපිට දෙනවා අයිඩියා එක මොකද්ද මෙයාගේ ඩිරෙක්ෂන් එක කියලා. හරිද? ඒ ටික තමයි මෙතන කියලා තියෙන්නේ. මම ඉතින් අර ලෝඩ් එකේ හැම එකම වචනයක් වාක්‍යයක් ගන්න කියවගෙන යන්නේ නැහැ. මොකද දැන් අවශ්‍ය අයිඩියාස් ටික විස්තර කරන් ගියාම ඊට පස්සේ ඔයගොල්ලෝ කොහොමද මේක ආයේ මේ නෝට් එක බලන්න. හරිද? ඊට පස්සේ දැන් වෙක්ටර් එකක් කැරක්ටරයිස් කරන්න මෙන්න මේ ලක්ෂණ දෙක එන්නේ. එයාගේ ඩිරෙක්ෂන් එකයි මැග්නිටියුඩ් එකයි. ඉතින් වෙක්ටර්ස් දෙකක් සමාන වෙන්න නම් ඒ වෙක්ටර්ස් දෙකේම මෙන්න මේ ප්‍රොපර්ටිස් දෙක සමාන වෙනවා. මැග්නිටියුඩ් එක ඩිරෙක්ෂන්ස් එකයි දෙකම සමාන නම් අපිට කියන්න පුළුවන් හරි මේ වෙක්ටර් එක සමාන මේ වෙක්ටර් එකම වෙක්ටර් එක තමයි මේ කියන්නේ කියලා. හරිද? ඊට පස්සේ තියෙනවා geometrical representation of vectors. ඒක ගැන තමයි මම කිව්වේ. ඊට පස්සේ වෙක්ටර් එකක් දුන්නා මේ තියෙන එක නොටේෂන්ස්. දැන් අපි අන්තිමට කරන්නේ මොකද්ද වෙක්ටර් එකක් කියලා හරි අපි දුන්නේන් පස්සේ අපි මැතමැටිකල් එක මොඩල් කරනවා. එතකොට අපිට නොටේෂන්ස් අවශ්‍ය වෙනවා. අපි වෙක්ටර් එක පාවිච්චි කරලා මොකක් හරි ගණිතමය සම්බන්ධ දේවල් කරන්න යන්නේ. ඉතින් ඒ වගේ වෙලාවට අපිට නොටේෂන් අපිට හැම වෙලේම මේ වගේ ඊතල ඇඳ ඉන්න බෑනේ. ඉතින් ඒකින්ද තමයි අපි මෙන්න මේ වගේ නොටේෂන්ස් ඇඩප්ට් කරගෙන තියෙනවා. අපි හිතමු නිකන් P පොයින්ට් එකේ ඉඳන් Q පොයින්ට් එකට යන මේ වගේ PQ කියන්නේ අපි ලෙන්ස් අපි සාමාන්‍යයෙන් කියන්නේ කොහොමද? PQ කියන්නේ මේකනේ මැග්නිටියුඩ් එක නේ. PQ කියන්නේ මේකෙන් අදහස් කරන්නේ මෙන්න මේ වෙක්ටර් එකේ විශාලත්වය කොච්චරද කියන එක. උයි මෙන්න P ඉඳන් Q වලට යන වෙක්ටර් එකක් අපි සාමාන්‍යයෙන් ලියද්දී අපි ඒක අපි නොටේට් කරනවා. මෙන්න මේ විදිහටත් කියනවා. නැත්නම් අපි මෙන්න මේ විදිහටත් මෙයා කරනවා. මේ ඉතින් ඉලල් කාලේ කට්ටිය දැකලා තියෙන දේවල්නේ කොහොමද? එතකොට මෙන්න මේ විදි දෙකටම අපිට වෙක්ටර් එකේ නොටේෂන් එක පාවිච්චි කරන්න පුළුවන්. හරිද? ඊට පස්සේ මේ තියෙන්නේ මැග්නිටියුඩ් එක අපි මෙන්න මේ විදිහට කියන්න පුළුවන් ඒක. ඒ කියන්නේ ඒක මෙහෙමයි ඒක මේක ඉතින් එයාගේද අපි සාමාන්‍යයෙන් මොකද මේක අපිට පාවිච්චි වෙන තැනක් ගත්තොත් මේ මෙහෙම ගන්නකො ඉතින් අර නම් දැන් අපි සාමාන්‍ය මේකේ අපි ලෙවල් කාලේ දැකලා තියෙන දෙයක්නේ මාපාංකය කියන දේ. ඇත්තටම මාපාංකය කියලා කියන්නේ මොකද්ද? අපි නිකන් ඒක ඇත්තටම ඒක විශාලත්වයේ සහ සම්බන්ධ වෙනවත් තමයි මාපාංකය කියලා මැග්නිටියුඩ් අර මොඩියුලස් මාක් එක කියලා කියන දැන් මෙහෙම නම්බර් ලයින් එකක් තියෙනවා නම් ඊට පස්සේ මෙතන මෙහෙම 0 නම් මොකක් හරි ඒ කියලා එකක් තියෙනවා නම් මේ මොඩියුලස් එක කියලා කියන්නේ ඉතින් ඒකේ මෙතන මෙන්න මේ තියෙන දිග. දැන් ඇත්තට නම් ඇත්තටම නම්බර් ලයින් එක පැත්තෙන් ගත්තොත් මේ මොඩියුලස් කියන එක ඇත්තටම නිකන් පාවිච්චි කරන්නේ අර ඒ කියන එක්කෙනා නිකන් ඔරිජින් එකේ ඉඳන් කොච්චර දුරකින් ඉන්නවද? දුර කියන එකට අපිට ධනද ඍණද කියන එක අදාළ නැහැ නේ. හැබැයි මෙතන ඒකත් එක්ක එහෙම ඉතින් ඇත්තටම පොඩි පටල ගැනීමක් උත් වෙන එහෙම කරගන්න යන්න එපා. මෙතන කියන්නේ කොහෙවත් වෙක්ටර් එකේ කොහේ එකයි දැන් දුර නෙමෙයි ගැන කියන්නේ මේ ඇත්තටම මේ වෙක්ටර් එකේ විශාලත්වය ගැන තමයි මෙතන කියන්නේ. හරිනේ.
මේක ඉතින් ඇත්තට උගලට දැනගන්න තියෙන්නේ මෙන්න මේක ඉතින් නොටේෂන් එකක්. මෙන්න මේකෙන් තමයි අපි රෙප්‍රසන්ට් කරන්නේ මේ වෙක්ටර් එකේ විශාලත්වය කොච්චරද කියලා. ඊට පස්සේ යුනික් වෙක්ටර් එකක් කියලා කියන්නේ නමේ කියනා වගේම නමේම අදහස් වෙනා වගේම විශාලත්වය එක මැග්නිටියුඩ් එක විච්ච වෙක්ටර් එකක් තමයි යුනික් වෙක්ටර් එකක් කියලා කියන්නේ. එතකොට ඒක යුනික් වෙක්ටර් එකක් අපි ගන්නෙ කොහොමද? මොකක් හරි වෙක්ටර් එකක් මෙහෙම දුන්නාම ඒ කියලා දැන් මෙහෙම දීලා තියෙනවා. ඒ කියලා හිතන්නකෝ. මෙහෙම වෙක්ටර් එකක් තියෙනවා. මෙයාගේ දිග මේක. හරිද? ඒතර දැන් මට ඕනේ මේ දිශාවටම තියෙන මැග්නිටියුඩ් එක විච්ච වෙක්ටර් එක හොයාගන්න. කියන්නේ මේ දිශාවටම කියන්නේ මෙන්න මේකට පැරලල් වෙනවනේ එතකොට. මේකේ තියෙන හැබැයි මෙයාගේ දිග එකයි. එන්නේ වෙක්ටර් එකක් අපිට කියන්න පුළුවන්. එන්නේ එකට තමයි අපි යුනික් වෙක්ටර් එක කියලා කියන්නේ. ඒ වෙක්ටර් එක අපිට කියන්න පුළුවන් මෙන්න මෙහෙම. හරිනේ හරිනේ එතකොට මේ එකයට ඒ කියන්නේ නිකන් ඇත්තම නිකන් ස්කේල් එකක් වගේ අදිශයක් වගේ. මෙන්න මේක වැඩි කරනවා. හරිනේ එතකොට මෙන්න මේ ඒ කියන වෙක්ටර් එක මෙන්න මේක. එතකොට මෙන්න මේ අපි මෙන්න මේ කියන මෙන්න මේ විශේෂිත ස්කේලර් වැලියු එකෙන් ගුණ කරාම මේ දීලා තියෙන වෙක්ටර් එක ස්කේල් වෙලා අපිට අන්තිම වෙන ෆයිනල් වෙක්ටර් එකේ මැග්නිටියුඩ් එක වෙනවා. හරිනේ. එතකොට යුනික් වෙක්ටර් එක කියලා කියන්නේ අන්තර ඕගොල්ලෝ සමරි එකක් කිව්වොත් මේක තමයි යුනික් වෙක්ටර් එක කියලා කියන්නේ. හරිද? මේ ඉතින් ගොඩක්ම මේ කොම් වගේ ඉතින් ඒලල් කාලේ තිබ්බේ ඒක නිසා තමයි චුට්ටක් ඉක්මනට කරන් යන්නේ. කාටිල් ප්‍රශ්න තියෙනවා නම් අහන්න. ඊට පස්සේ මේ තියෙන්නේ ඉතින් multiplication and addition of vectors. හරිද? එතකොට අපි ගත්තොත් ඇත්තරම ඒ කියන්නේ අර වෙක්ටර් එකකට වෙක්ටර්ස් දෙකක් එක්ක කරන්න පුළුවන් බේසික්ම ඔපරේෂන්ස් දෙකක් තියෙනවා. එකක් තමයි ඇඩිෂන් එකයි. අපි ඒක ස්කේලර් වැලියු එකකින් ගුණ කරලා ගන්න. ඒ කියන්නේ අපි ඇඩිෂන් එකක් කරාම ඉතින් අර මේ වගේ වෙක්ටර්ස් එකතු කරන්න පුළුවන්. ඒක ඇත්තටම අඩු කිරීම කියලා කියන්නේ වෙක්ටර්ස් දෙකක් අඩු කරනවා කියලා කියන්නේ ඉතින් ඇත්තටම එකතු කිරීමක් තමයි. ඒක නිකන් අර මේ වෙක්ටර් එක ඍණ එකකින් ගුණ කරලා. ඒ කියන්නේ වෙක්ටර් එකේ දිශාව අනිත් පැත්ත හරවලා ඒට එකතු කරනවා. ඊට පස්සේ අපිට පුළුවන් මෙයාගේ වෙක්ටර් එකක් දුන්නාම එයාගේ තව මොකක් හරි ස්කේල් එකකින් ගුණ කරලා අලුත් ස්කේලර් වැලියු එකක් දාලා ඒ දිශාවටම තියෙන හැබැයි ස්කේල් විච්ච වෙක්ටර් එකක් ගන්න. ඒතොර ඇත්තටම නිකන් ස්කේල් එක ඍණ එක වුණාම තමයි -b කියන වෙක්ටර් එකෙන් අපිට මේ කියලා තියෙන්නේ. ඉතින් අර ලැම්ඩා කියන වෙක්ටර් එක කියන්නේ ඇත්තටම මොකක්ද කියලා. අපි මොකක් හරි ලැම්ඩා b පොසිටිව් රියල් නම්බර්. ඇත්තටම ඉතින් පොසිටිව්ම වෙන්න ඕනෙත් නෑ. ඉතින් දන්නවා නෙගටිව් නම්බරයක් වුණා වෙන්නේ මෙන්න මෙහෙම හිතන්නකෝ. වෙක්ටර් එක ඒක වෙක්ටර් එකක් තියෙනවා. අපි මේකේ හිතන්න ලැම්ඩා සමානයි ඍණ එක නම් ඉතින් ලැම්ඩා a කියන්නේ එතකොට මේ මේ විශාලත්වය තමයි මැග්නිටියුඩ් එක වෙනස් වෙන්නේ. හැබැයි වෙක්ටර් එක අනිත් පැත්තට හැරෙනවා. හරි. ඊට පස්සේ a and b වෙක්ටර් ඒක ඇවිල්ලා වෙක්ටර්ස් දෙකක් නා. ඉතින් මේක ඇවිල්ලා තමයි අපි කියනවා a වෙක්ටර් එක කියන්නේ a, ob වෙක්ටර් එක කියන්නේ ob නෙමෙයි. හිතන්නකෝ මේ කොහොනට ડોක්ටර් ob කියන්නේ b කියලා කියන්නකෝ. එතකොට අපිට කියන්න පුළුවන් මේ ඉතින් තියෙන්නේ අපි දන්න A level කාලේ කරපු ත්‍රිකෝණයම තමයි. ත්‍රිකෝණ ට්‍රයැන්ගල් එක කියලා තිබ්බේ. හරියට සිංහල නම් මතක නැහැ. අපි කියන්නේ අපිට වෙක්ටර්ස් දෙකක් මෙහෙම එකතු කරන්න ඕන නම් එක වෙක්ටර් එකක් ගන්නවා. එයාව මෙහෙම ප්ලේස් කරනවා. ඊට පස්සේ මෙන්න මේ වෙක්ටර් එකේ මුල ගිහිල්ලා ප්ලේස් කරනවා මෙන්න මේ වෙක්ටර් එකේ අගට. ඒ මැග්නිටියුඩ් එකයි දිශාව කිසි දෙයක් වෙනස් නොකර ඒක හැමම කියලා තිබ්බහම ඊට පස්සේ මෙහෙම හැදෙනවනේ අපිට දෙකක්. ඊට පස්සේ පටන් ගන්න තැනේ පළවෙනි වෙක්ටර් එකේ මුලයි දෙවෙනි වෙක්ටර් එකේ අගයි අපි යා කරාම කනෙක්ට් කරාම අපිට එනවා OB කියලා වෙක්ටර් එකක්. ඇත්තට මේ OB කියන වෙක්ටර් එක සමාන වෙනවා මෙන්න මේ වෙක්ටර්ස් දෙකේ එකතුවට. මොක තමයි ට්‍රයැන්ගල් එක කියලා කියන්නේ වෙක්ටර්ස් වල.